ඉතින් අද ඔයගොල්ලන්ට පොඩ්ඩක් පෙන්වන්න යන්නේ ස්කෑනර් එකක් සම්බන්ධ කරගෙන මේ වාහනයක කියන්නේ ෆෝල්ට් එකක් ඩයග්නෝස් කරන එක. මේ වාහනේ තියෙනවා මේ මිස් ෆයර් එකක්. ඇත්තට මේක ඇඟට දැනෙනවා මේ අපි වාහනයක් ඕවර්ටේක් කරන්න යනකොට ඒ වගේ මං හයියෙන් ඇක්සලරේට් කරොත් මේක පොඩි ජර්ක් එකක් වගේ දැනෙනවා. ඉතින් එන්ජින් මිස් ෆයර් එකක් තියෙනවා. නමුත් මට ඒක හරියට හොයාගන්න නම් මං ස්කෑනර් එකක් පාවිච්චි කරනවා. මේ වගේ ස්කෑනර් එක මේ ස්කෑනර් අපි පාවිච්චි කරන්නේ ස්කෑනර් එක ඔයගොල්ලෝ දන්නවා ඇති ලයිව් ඩේටා එහෙම නැත්නම් ඩේටා ස්ට්‍රීම් කියලා තියෙනවා. මේ ඩේටා ස්ට්‍රීම් එකේ මට පුළුවන් ඉන්ජෙක්ටර්ස් එහෙම නැත්නම් සිලින්ඩර් මිස්ෆයර් මෙතන තියෙනවා මිස්ෆයර් කවුන්ට් සිලින්ඩර් 1 2 3 4 කියලා මම මේ සිලින්ඩර් මිස්ෆයර් එක දාගෙන මම මේක අයිඩල් එකේ නෙමෙයි මිස්ෆයර් එක තියෙන්නේ මේක ඇත්තටම ඩ්‍රයිව් කරද්දී තමයි මිස්ෆයර් එක එන්නේ තිස්සෙමත් නැහැ මම බලනවා කොයි වෙලාවෙ දෙන්නේ කොයි සිලින්ඩරේ දෙන්නේ කියලා ඉතින් ඒ වගේ එකක් කොහොමද ඩයග්නෝස් කරන්න කියලා අපි පොඩ්ඩක් බලමු දැන් මම මේක ඩ්‍රයිව් කරන්න වෙනවා ඉතින් ඒකට අපිට සපෝට් එකට කවුරු හරි ගන්න වෙනවා ස්කෑනරේ දිහා බලන් ඩ්‍රයිව් කරන්න බෑනේ ඒ නිසා මම ඩ්‍රයිව් කරන් යන්න මම මේකේ graph විදිහට දාලා තියෙනවා graph විදිහට දැම්මට පස්සේ ඒක අපි බලමු කොහොමද මේ ස්කෑනරේ මිස්ෆයර් එක පෙන්වන්නේ මොන සිලින්ඩරේද කියලා. ඉතින් මම යන ගමන් ටිකක් පෑගුවාම තමයි එන්නේ අපි එකපාර පෑගනකොට හැම අවස්ථාවෙම එන්නේත් නැහැ. බලමු එන අවස්ථාවක ඔයාලට පේනවා ඇති මෙන්න මේකේ මම පොඩ්ඩක් නවත්තලා එක සමීප රූපරාමුවක් දෙන්නම් මෙන්න මෙතන මෙන්න මේ සිලින්ඩර් 3 කියන එකේ සිලින්ඩර් 3 කියන එකේ පොඩි පල්ස් එකක් වගේ ආවා මේ සිලින්ඩර් 3 කියන එකේ පල්ස් එකක් මේ දම් පාටින් වගේ ඇවිල්ලා තියෙන්නේ මේ අනිත් එකේ නැහැ ඒ කියන්නේ මේ තුන්වෙනි සිලින්ඩරේ මිස්ෆයර් එකක් ඇවිල්ලා තියෙනවා ඒ කියන්නේ මිස්ෆයර් එක ආපු ගමන් තමයි මෙයා මෙහෙම පල්ස් එකක් වෙන්නන්නේ දැන් ආපහු නැහැ මම දැන් මේක තව බලන්න ක්‍රමයක් තියෙනවා මේක වැලියු එකක් විදිහට බලන්න පුළුවන් නමුත් මම graph එක දාගත්තේ මට ලේසි මොකද පල්ස් එකක් විදිහට ඒක grapically පේනවා මට මේක graph pattern එක දාගත්තට පස්සේ ඉතින් අතර මේ කියන්නේ තුන්වෙනි සිලින්ඩරේ තමයි මිස්ෆයර් එක තියෙන්නේ ඒතර තුන්වෙනි සිලින්ඩරේ මිස්ෆයර් එකක් තියෙන්න හේතු මොනවාද සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ දන්නවා මිස්ෆයර් එකක් එන්න පුළුවන් එක්කෝ ඉලෙක්ට්‍රික් පැත්තෙන් එහෙම නැත්නම් ෆුවල් පැත්තෙන් හරි ඒතර ඉලෙක්ට්‍රික් පැත්තෙන් මිස්ෆයර් එකක් එනවා නම් ඉලෙක්ට්‍රික් පැත්තෙන් මිස්ෆයර් එකක් එනවා නම් මේකේ තියෙන්නේ ඉග්නිෂන් කොයිල් එකේ වෙන්න පුළුවන් එහෙම නැත්නම් ස්පාර්ක් ප්ලග් එකේ වෙන්න පුළුවන් ෆුවල් පැත්තෙන් වෙනවා නම් මේක ඉන්ජෙක්ටර් ඔයගොල්ලෝ දන්නවා මේකේ තියෙන GDI ඉන්ජෙක්ටර්ස් වගේ ඉන්ජෙක්ටර්ස් වල ප්‍රශ්නයක් වෙන්නත් පුළුවන්. ඉතින් අපි සන්තෝෂෙන් හිතමු ඉන්ජෙක්ටර් වල ප්‍රශ්නයක් නැහැ කියලා මොකද ඉන්ජෙක්ටර් ගණන් නිසා. ඉතින් මේකේ කොයිල් එකේ ප්‍රශ්නයක් තියෙනවා නම් අපි කොහොමද මේක ඩයග්නෝස් කරන්නේ? ඇත්තටම දැන් ඔයගොල්ලෝ ස්කෑනර් එක පාවිච්චි කරනවා නම් ටෙක්නීෂියන් කෙනෙක් නම් මෙච්චර තමයි ස්කෑනර් එක පෙන්වන්නේ. මෙතනින් එහා දෙයක් ස්කෑනරෙන් කරන්න බෑ. ඒතර ස්කෑනර් එකට කරන්න පුළුවන් ඔයාලට පෙන්වන්න පුළුවන් මෙන්න මෙතන යම්කිසි දෝෂයක් තියෙනවා. ඒතර ඔයා බලන්න ඕන ඔයාගේ ඩයග්නොසිස් ස්කිල් එක පාවිච්චි කරලා මේ දෝෂේ තියෙන්නේ මොන සිස්ටම් එකේද? ඉග්නිෂන්ද ෆෝල් පැත්තේද එහෙම නැත්නම් වෙන මෙකැනිකල් ෆෝල්ට් එකක් වෙලාද කියන එක. ඉතින් අපි බලමු මේකේ කොයිල් වල ප්‍රශ්නයක් හෝ මොනවාද ස්පාර්ක් ප්ලග් ප්‍රශ්නයක් කියලා අපි ඇසියුම් කරගත්තොත් අපිට බලන්න පුළුවන් මේකේ ඕනනම් කොයිල් එකක් අලුත් එකක් දාලා බලන්නත් පුළුවන්. එහෙම නැත්නම් මට තව ක්‍රමයක් තියෙනවා. මට පුළුවන් දැන් මේකේ තුන්වෙනි සිලින්ඩරේනේ මේකේ මිස්ෆයර් ගෙන්නේ. මම කරන්නේ අපි ගමුකෝ පළවෙනි සිලින්ඩරේ කියලා. පළවෙනි සිලින්ඩරේ තුන්වෙනි සිලින්ඩරේ මම ඉස්සල්ලාම ඉග්නිෂන් කොයිල් දෙක මාරු කරනවා. මාරු කළා මේ වගේම ඩ්‍රයිව් ටෙස්ට් ඩ්‍රයිව් එකක් යනවා. කොයිල් එකේ නම් ප්‍රශ්නේ ඔයගොල්ලෝ දන්නවා. තුන්වෙනි සිලින්ඩරේ තිබ්බ මිස්ෆයර් එක පළවෙනි එකට යන්න ඕන. එහෙම වුණොත් කොයිල් එකේ ප්‍රශ්නයක්. හැබැයි තුන්වෙනි එකේ ඒත් තියෙනවා නම් මිස්ෆයර් එක. ඒ කියන්නේ මේකේ පෙන්නනවා නම් එයා ඒත් තියෙන තුන්වෙනි සිලින්ඩරේ කියලා මම කොයිල් එක මාරු කරත් එහෙනම් එතනින් එහාට අපි ස්පාර්ක් ප්ලග් සහ යටට බලන් යන්න ඕන. අපි කොයිල් දෙක මාරු කරලා බලමු කොයි විදිහටද වෙන්නේ කියලා. වර්ක්ෂොප් එකට ගිහිල්ලා අපි කොයිල් එක මාරු කරලා ආපහු ටෙස්ට් ඩ්‍රයිව් එකක් ගිහින් බලමු මොකද්ද වෙන්නේ කියලා. හරි දැන් ඔයාලා දකින්න ඇති ඉස්සලා මේකේ අපි අර ස්කෑනරේ හරහා ඩයග්නෝස් කරනකොට අපි දැක්කා මේකේ තුන්වෙනි සිලින්ඩරේ කියන්නේ මේ තුන්වෙනි සිලින්ඩරේ තමයි මිස්ෆයර් එකක් තිබ්බේ. ඉතින් මම ඉග්නිෂන් කොයිල් ගැන පොඩ්ඩක් සැක කළා. මේ තියෙන ඉග්නිෂන් කොයිල් එක මේ කොයිල් එක මම මාරු කරලා බලනවා. කියන්නේ මම මෙතන පොඩ්ඩක් කියන්නේ ට්‍රයල් එකක් විතර කරනවා. පළවෙනි සිලින්ඩරේ කොයිල් එක තුන්වෙනි සිලින්ඩරේට දාලා තුන්වෙනි සිලින්ඩරේ එක පළවෙනි එකට දාලා ටෙස්ට් රන් එකක් යනවා. මේක මිස්ෆයර් එක මාරු වෙනවද කියලා බලන්න. අපි ඒක තමයි දැන් කරන්නේ. ඒ කියන්නේ මේ තුන්වෙනි සිලින්ඩර් එක එකට දානවා එක එක තුනට දානවා හරි දැන් අපි මේ කලින් කිව්වා වගේ ඉන්ජෙක්ටර්ස් මේ කියන කොයිල් දෙක මාරු කරා බලමු ඩ්‍රයිව් එකක් ගිහිල්ලා
ස්කෑනර් එක කොහොමද පෙන්වන්නේ කියලා. මම මේ ආපහු ස්කෑනර් එක කලින් වගේම සෙට් කළා. පොඩි ටෙස්ට් ඩ්‍රයිව් එකක් යන්න යන්නේ. අපි බලමු දැන් වෙනසක් වෙයිද? නැත්තම් කලින් වගේම තියෙයිද කියලා. ඔයාලට පේනවා ඇති පිකප් කරනකොටම පළවෙනි එකේ මම හිතන්නේ පැහැදිලිව පේනවාද? පළවෙනි එකේ පල්ස් එක ආවා, තුන්වෙනි එකේ පල්ස් එක නැහැ. ඒ කියන්නේ මිස් ෆයර් එක පළවෙනි එකට මාරු වුණා. ඒ කියන්නේ අත්‍තර මෙතන මොකද්ද වුණ සිද්ධිය? ඒ කියන්නේ ඉග්නිෂන් කොයිල් එකේ අවුලක් කියලා මම සැක කරලා මම ඒ ඉග්නිෂන් කොයිල් එක වෙන සිලින්ඩර් එකකට දැම්මා කලින් ලෙඩක් ආපු නැති සිලින්ඩර් එකකට. ඒක කළා මම ආපහු ලයිව් ඩේටා එකක් බලනකොට ඔයාලට පේනවා ඇති සිලින්ඩර් මිස් ෆයර් එක පළවෙනි එකට ගිහිල්ලා. ඉතින් මේකෙන් මට තේරුම් ගන්න පුළුවන් කොයිල් එකේ ප්‍රශ්නයක් තියෙනවා කියලා. එහෙනම් මට මෙතනින් හා තව ඩ්‍රයිව් කරන්න ඕනේ නැහැ. පළවෙනි එකෙත් අවුලක් තියෙනවා. ඒ කියන්නේ පළවෙනි කලින් අවුලක් තිබුණේ නැහැ. දැන් අවුලක් තියෙනවා. ඒ කියන්නේ අවුල සිද්ධ වුණේ මම කරපු දෙයක් නිසා. මම කරපු එකම දේ තමයි තුන්වෙනි එකේ තිබ්බ ඉග්නිෂන් කොයිල් එක මම පළවෙනි එකට දාපු එක. කොයිල් එක රිප්ලේස් කළා තමයි අපිට බලන්න සිද්ධ වෙන්නේ. ඉතින් මම රිප්ලේස් කළා. ඉස්සරහට පොඩි වීඩියෝ එකක් දාන්නම්. ඉතින් දැනට මතක තියාගන්න ඩයග්නොස්ටික් ස්කෑනර් එක පාවිච්චි කරලා ඔයගොල්ලෝ කරේ මොනවද? ඔයගොල්ලෝ ගන්න පුළුවන් වුණ ඩේටා මොනවද? ඒ ඩේටා වලින් කොහොමද ඔය ඇනලයිස් කරගත්තේ? ලෙඩේ තියෙන්නේ කොහොමද කියන එක. ඉතින් ෆිසිකල් වැඩකුත් අපිට තිබ්බා. ස්කෑනරෙන් මට පෙන්නුවා විතරයි පාත් එක. මම ඒක තුල අපි දන්න දෙයින් අයිඩියා එකක් අරගත්තා. ඉතින් වීඩියෝ එකක් අපි ඉස්සරහට කරමු. සම්පූර්ණයෙන්ම මේක හදුවට පස්සේ ඒක මතක තියාගන්න. දැන් මම මේක පළවෙනි සිලින්ඩරේ මාරු කරන්න යන්නේ නැහැ. කොහේ හරි මට ඉස් එකක් තියෙනවනේ. මම මේකට ඉග්නිෂන් කොයිල් එකක් දාගන්න එක තමයි දැන් කරන්න ඕනේ.